මැනිෆෙස්ටේෂන් ඇත්තටම වැඩ කරනවද? විද්‍යාව කියන දේ පොඩ්ඩක් අහලා බලමු. මැනිෆෙස්ටේෂන් කියන්නේ මැජික් එකක් නෙවෙයි. ඔයා දන්නවද? අපේ මොලේ RAS, ඒ කියන්නේ මේ රෙටිකියුලර් ඇක්ටිවේටිං සිස්ටම් කියන පෙරේනයක්, ෆිල්ටර් එකක් තියෙනවා. ඒකෙන් කරන්නේ අපි නිතරම අවධානය දෙන දේවල් අපේ ජීවිතේ වැඩිපුරම පෙන්වන එක. උදාහරණයක් විදිහට ඔයා හැමදාම මට බෑ, මට වාසනාව නෑ, මගේ ජීවිතේ ප්‍රශ්න විතරයි කියලා හිතනවා නම් ඔයාගේ මොළය හොයන්නේ ඒකට සාක්ෂි විතරයි. නමුත් මට පුළුවන්, මම දියුණු වෙනවා, මගේ අවස්ථා වැඩි වෙනවා කියලා හිතන්න පටන් ගත්තොත් ඔයාගේ මොළය කලින් නොපෙනුණු අවස්ථා සහ මිනිස්සු විසඳුම් පවා ඔයාට පෙන්වන්න පටන් ගන්නවා. Manifestation isn't magic. It's the powerful combination of focus, belief and action. ඔයාගේ අනාගතයේ බ්ලූප්‍රින්ට් එක ඔයාගේ සිතුවිලි. ඒ නිසා අද ඉඳන් ඔයාට නැති දේවල් ගැන නෙවෙයි, ඔයාට අවශ්‍ය ජීවිතය ගැන හිතන්න පටන් ගන්න.